ආයුබෝවන්, සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ හැමෝටම. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ එළවලු මල්ල YouTube channel එකත් සමගයි. ඊයේ දිනයට සාපේක්ෂව අද දවසේ දඹුල්ලේ එළවලු මිල අනුමාන කිරීමට තමයි අපි මේ සූදානම් වන්නේ. චැනල් එකට අලුත් කෙනෙක් නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලත් ආදරයෙන් ඉල්ලනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මෙන්න මේ විදිහට තමයි ඊයේ දවසට සාපේක්ෂව අද දවසේ අපගේ අනුමාන කිරීම වන්නේ. ගෝවා රුපියල් 60ත් 70ත් අතර. මල්ගෝවා රුපියල් 400ත් 450ත් අතර. බෝංචි රුපියල් 300ත් 400ත් අතර. කැරට් රුපියල් 180ත් 220ත් අතර. බීට් රුපියල් 80ත් 100ත් අතර. තක්කාලි රුපියල් 100ත් 120ත් අතර. රාබු රුපියල් 40ත් 50ත් අතර. නෝකෝල් රුපියල් 120ත් 130ත් අතර. කැකිරි රුපියල් 30ත් 40ත් අතර. පිපිඤ්ඤා රුපියල් 120ත් 130ත් අතර. වැටකුළු රුපියල් 200ත් 300ත් අතර. බණ්ඩක්කා රුපියල් 100ත් 120ත් අතර. පතෝල රුපියල් 200ත් 250ත් අතර. කරවිල රුපියල් 250ත් 280ත් අතර. තුඹ කරවිල රුපියල් 450ත් 500ත් අතර. වට්ටක්කා රුපියල් 20ත් 50ත් අතර. වටානා රුපියල් 100ත් 120ත් අතර. වම්බටු රුපියල් 100ත් 120ත් අතර. තිබ්බටු රුපියල් 350ත් 400ත් අතර. එළබටු රුපියල් 220ත් 250ත් අතර. දඹල රුපියල් 200ත් 230ත් අතර. මෑකරල් රුපියල් 250ත් 280ත් අතර. දෙහි රුපියල් 250ත් 270ත් අතර. මාළු මිරිස් රුපියල් 150ත් 300ත් අතර. අමු මිරිස් රුපියල් 80ත් 150ත් අතර. නයි මිරිස් රුපියල් 200ත් 400ත් අතර. ආනයනික ලොකු ලූණු රුපියල් 120ත් 130ත් අතර. ආනයනික අර්තාපල් රුපියල් 120ත් 130ත් අතර. සුදු ලූණු රුපියල් 310ත් 320ත් අතර. ඔන්න ඔය විදිහට තමයි ඊයේ දවසට සාපේක්ෂව අද දවසේ අපගේ අනුමාන කිරීම වන්නේ. එහෙනම් හෙට දවසේත් මේ වගේ වීඩියෝ එකකින් නැවත අපි හමු වෙමු. ඔබට සුබ දවසක් වේවා.